හායි යාළුවනේ. අද අපි තරහ ගිය පූසෙක් වඳිමු. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් එයාලටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි දාන අලුත් වීඩියෝ ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න අවශ්‍ය නම් පහළින් තියෙන රතු පාට subscribe button එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරලා තියාගන්න. හොඳයි. දැන් අපි මෙයාව ඇඳලා ඉවරයිනේ. දැන් ඔයාලට තියෙනවා කරන්න වැඩක්. ඔව්. මෙයාව ඔයාලා කැමති මාධ්‍යයකින් ලස්සනට පාට කරන්න ඕනේ. හොඳද? හරි. එහෙනම් යන්න වෙලාව ඇවිත්. මම ගිහිල්ලා එන්නම්. බායි.